තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණ බලයෙන් අපින්වත් දරුවන්ටත් ආචාර්ය මණ්ඩලයේ හැමටත් දෙමව්පියන්ටත් ඔබ සියලු දෙනාටම නිදුක්ව නිරෝගීව සුවපත් සියලු කායික මානසික සුවයන් නොඅඩුව ලැබ හැම සැනසෙල්ලක් වේවායි ඊටමත් කරුණාවෙන් පළමු කොට අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. Dear children, teachers, parents and well-wishers, by the blessings of the Buddha, Dhamma and Sangha, I would like to wish you to be well and happy. සියලු දෙනාම ගෞරවයෙන් තුන් වතාවක් නමස්කාරය කියන්න. Please recite Namo Tassa for 3 times to observe 5 precepts. Buddhaṃ saraṇaṃ gacchāmi, Dhammaṃ saraṇaṃ gacchāmi, Saṅghaṃ saraṇaṃ gacchāmi, Dutiyampi Buddhaṃ saraṇaṃ gacchāmi, Dutiyampi Dhammaṃ saraṇaṃ gacchāmi, Dutiyampi Saṅghaṃ saraṇaṃ gacchāmi, Tatiyampi Buddhaṃ saraṇaṃ gacchāmi, Tatiyampi Dhammaṃ saraṇaṃ gacchāmi, Tatiyampi Saṅghaṃ saraṇaṃ gacchāmi. Tisārana gamanaṃ sampunnaṃ pāṇātipātā veramani sikkhaපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත. පින්වත් දරුවනි, දෙමව්පියනි, ආචාර්ය මණ්ඩලයේ සියලුම ගුරු මෑණිවරණි, පියවරණි, වෙසක් උදාව ලබන 26 වෙනිදා සකස් වෙනවා. වෙනදා වාගේ දහම් පාසල් වල සීල සමාදානය පවත්වන්න වෙන්නේත් නැහැ, වුණෙත් නැහැ. ඒ වගේම සියලු දෙනාටම වෙසක් දිනයේ පැවැත්වෙන සීල සමාධි ප්‍රඥා ගුණ වැඩෙන ඒ පිළිවෙත් මාර්ගය අනුගමනය කරන්නත් විහාරස්ථානවල හෝ කොතනක හෝ පිරිස එකතු වෙමින් සාමූහිකව කරන්න අවස්ථාවක් නැහැ. ඒ මේ කොරෝනා ලෙඩ දුක් උවදුර නිසායි. ගිය අවුරුද්දෙත් ඒ වගේ. කෙසේ වෙතත් නිවෙස්වලම රැඳී සිටීමෙන් ඒ සීල සමාධි ප්‍රඥා ගුණ වඩන්න පුළුවන්. මම අපේ දරුවන්ටත් ආරාධනා කරනවා අඩු ගානේ පැයක් දෙකක්වත් අඩුම තරමේ දෙමව්පියෝ සූදානම් කරගෙන සුදුසු පරිසරයක් සකස් කරගෙන ඒ සිල් ඇඳුමෙන් සැරසීලා
පැය දෙකක්වත් අඩුම තරමේ ඒ පිළිවෙත් මගේ ප්‍රතිපදා මාර්ගයේ යෙදෙන්න කියලා ඊටමත් කරුණාවෙන් ආරාධනා කරනවා. උදේ අඩුම තරමේ 5:05මාරටවත් නැගිටලා පිරිසුදු වෙලා සිල් ඇඳුමෙන් සැරසිලා 6ට උපෝසත අට්ඨංග සීලේ පිහිටලා දෙමෝපියන්ටන් දවස වැඩිහිටියන්ට නම් දවස උනත් ගත කරන්න පුළුවන්. කෙසේ වෙතත් සියලු දෙනාම සිටින කුඩා ඉඩ ප්‍රමාණයක නිවහනක ඉවුම් පිහුම් අනුකුත් කටයුතුත් පවතින නිසා විහාරයක වගේ පූජ්‍ය ස්ථානයක වගේ කරන්න බැරි වෙයි. ඒ නිසා තමයි අඩුම තරමේ දරුවන් පැය දෙකක්වත් ඒ සීල සමාදානයේ පිහිටා සිටින්න, උතුම් දේශනාවක් ශ්‍රවණය කරන්න, මෛත්‍රී භාවනාව ආනාපාන සතිය වඩන්නේ නිවන අරමුණු කරගෙන මෛත්‍රී භාවනාව මිනිත්තු කිහිපයක් වඩන්න, අවශ්‍ය වුණොත් ඒ අතර දහම් පොතක් කියවන්න, ඒ ධර්ම ශ්‍රවණයේ වේලාවෙන් අනතුරුව භාවනා කිරීමෙන් අනතුරුව දහම් පොතක් කියවන්න. වේලාවක් තිබුණොත් වැඩිහිටියන්ට පුළුවන් පොඩි වේලාවක් හරි දහම් කරුණක් අරගෙන සාකච්ඡා කරන්න. එහෙම නැත්නම් තමන්ගේම ජීවිතවල කරන ලද පින්කම් පිළිබඳව, කුසල කර්ම පිළිබඳව පවුලේ ඇත්තෝ සමග කතා කරන්න, පෙන්වලා දෙන්න. මේ ආදී වශයෙන් හෝරා කිහිපයක්වත් අඩුම තරමේ ඒ වෙනුවෙන් ගත කරන්න කියලා කරුණාවෙන් ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා. හොඳින් හිතලා බලන්න. ඉක්මනින්ම මේ ලෙඩ දුක් අවසන් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. නමුත් ලබන වසරටත් මේ தත්ත්වයටපත් වුණොත් මොකද වෙන්නේ? ඒ නිසා අපි කල් දාන්න නැතුව ඉක්මනින්ම අදාදම මේ ධර්ම මාර්ගය තුළ එකතු වෙන්න අපි උත්සාහ කරමු, අදිෂ්ඨාන කරමු. Dear children and parents, like last few years as we used to follow traditionally, even this time we can follow seal program. Usually you used to come to the temple and then to observe precepts. We arrange programs last few years, except last year, 2020. Even this year we can do that due to coronavirus. But I would like to invite everyone, at least for 1 to 2 hours, at least for 1 to 2 hours, you have to observe precepts and then to continue our path. That means you can listen to a Dhamma sermon. Also, you can offer a discussion between adults and children. Especially, you have to meditate on metta and breathing meditation. Already you practice in our Dhamma school, you know. When you concentrate on normal breath, especially, you have to have a thoughts of Nibbana. That means to eradication of all kind of desires. And then you can spend your time. You are supposed to follow that way. With compassion and kindness, I would like to invite, including our children and parents. I would like to invite everybody, including our children and parents. අද දවසේ ඒ ආදී වශයෙන් සිතට නගාගෙන ඔබ විසින් මේ වෙසක් පිළිබඳව සිහිපත් කළ යුතු වෙනවා. වෙසක් යන වචනයෙන් හඳුන්වන්නේ බුදුරජාණන් වහන්සේගේ උපත. ඒ කියන්නේ සිද්ධාර්ථ කුමාරයාගේ උපත. සිදුහත් තාපසයන්ගේ සම්මා සම්බුද්ධත්වයේ, සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණය. එතකොට මේ අවස්ථා තුනම අපි එකාදහසකින් ගන්නවා ලෞතර බුදුරජාණන් වහන්සේගේ ලෝකේ පහළ වීම කියලා. සුකෝ බුද්ධානං උප්පාදෝ. බුදුරජාණන් වහන්සේලාගේ උපත ලෝකයට සුවයක්. සාමාන්‍ය වශයෙන් හෝ හිතලා බලන්න, දැන් පොඩි දරුවන්ටත් පැහැදිලි මෛත්‍රී භාවනාවේදී සියලු සත්වෝම සුවපත් වෙත්වා කියන අදහස බලන්න. සියලු දෙනාටම અભේදානයක්, ඒ කියන්නේ ජීවත් වෙන්න ඉඩ ලබා දීමක්. අන් අය විසින් මරණයටපත් කිරීම නැති කිරීම සිදු කළා නේද කියලා. දැන් බෞද්ධ නමින් පෙනී හිටින අයත් ප්‍රාණඝාත නොකරනව නෙමෙයි. නමුත් වැඩි පිරිසක්
ඒකෙන් වැළකීලා ඉන්නවා. ජීවිතවලට ගරු කරන්න මේ තරමකින් හරි හිතවලට යොමු කළේ බුදුරජාණන් වහන්සේ. දැන් වෙනත් ඉගැන්වීම් වල සත්තු මවල තියෙන්නේ ආහාරයට කියන අදහස තියෙනවා. තවත් අය හිතන්න පුළුවන් තවත් කෙනෙක් තමන් කියන දේ පිළිපදින්නේ නැත්නම් ඒ නැති කරන එක දෙවියන් ළඟට යන්න අවස්ථාවක් කියලා. නමුත් එවැනි අදහසකට වඩා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා සියලු සත්වෝම සුවපත් වෙත්වා කියන මෛත්‍රී භාවනාවේ අදහස ඔබට පැහැදිලි. අපි නිරන්තරයෙන් දහම් පාසලේ පුරුදු කරා වගේ සිල් සමාදන් වෙනකොට පුරුදු කරා වගේ තමන්ට දක්වන හිතවන්ත භාවය තමන්ගේ සමීප අයගෙන් ආරම්භ කළ දෙමව්පියෝ දරුවෝ ස්වාමි භාර්යා සොහිරු සොහිරියන් ගුරුවරු අවසානයේ හිතවත් අහිතවත් මැදහත් අර පුරුදු කරන ලද මෛත්‍රී හිතෙන් කිසිදු වෙනසක් නැතුව අහිතවත් අයෙකුට පවා යහපතක් වේවා කියලා හිතන්න පතන්න ඒ වෙනුවෙන් උදව් කරන්න කටයුතු කරන්න අපේ සිත පුරුදු කරනවා. අපේ හිතවල තරහව, අමනාපය, ගැටීම, තණ්හාව, මානෙ, අනුන් පහත් කොට සැලකීම, ප්‍රාණඝාතයේ සොරකම, අසකනාදී ඉන්ද්‍රියන් වර්ධවා සතුරු කිරීම, බොරු කීම, කේලාම් කීම, පරස වචන, වැඩ කර නැති හිස් වචන කතා කිරීම, මත්වතුර මද්ද්‍රව්‍ය මේව ගැනීම වලින් වැළකීම මේ සියල්ලන්ම හොඳ මාර්ගයට යොමු වෙන්න. කායික ක්‍රියා, වචනීය, සිතුවිලි අකුසලයෙන් බැහැර කරගන්න, පරිස්සම් කරගන්න. දැන් වචනෙන් බොරු කීම ආදී දේවලින් වළකින්න. සිතෙන් සිදුවන දැඩි ආසාව, තරහව, වැරදි අදහස් දන් දුන්නට ප්‍රයෝජනයක් නැහැ, හොඳ නරක කියලා දෙයක් නැහැ, පින්පව් කියලා දෙයක් නැහැ. මේ ආදී වශයෙන් මිත්‍යා දෘෂ්ටිකව හිතලා තමනුත් නපුරු කෙනෙක් බවට පත් වෙලා තමන් මේ ලෝකෙට බිහි කළ අම්මප්පච්චිටත් නිගරු වෙන විදියට හැසිරිලා ලෝකෙටත් විපත්තියක් කරන කෙනෙක් බවට පත් වෙන්න ඕනේ නෑ. මෙන්න මේ විදියට සිත සිහිය පිහිටුවාගෙන මාර්ගය සකසා ගන්න ඕනේ. ඒ තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. තථාගත බුදුරජාණන් වහන්සේගේ උපත මොනතරම් සැනසෙල්ලක් දෙයයි සඳහන් කළේ නිසායි. මුළු ලෝකයටම ශාන්තියක් ජීවත් වෙන අවස්ථාවක් සියලු සත්වෝම සුවපත් වේවා කියන තැනින් මඟ පෙන්වුවා. ඒ උපත සිද්ධ වුණා. ඉතින් ඉන් අනතුරුව අපි කතා කරන්නේ සම්මා සම්බුද්ධත්වය. දැන් උපතේදී සඳහන් කළා කියන අදහස ගාථා ඔබට මතකයි නේද දරුවනේ පොඩි දරුවන් ඉඳලා? අග්ගෝ හමස්මි ලෝකස්ස, ජෙට්ටෝ හමස්මි ලෝකස්ස, සෙට්ටෝ හමස්මි ලෝකස්ස, අයමන්තිමා ජාති නත්තිදානි පුනබ්බවෝති. මේ මගේ අන්තිම ජාතිය ලෝකයට අග්‍ර වෙමි, ශ්‍රේෂ්ඨ වෙමි, ජේෂ්ඨ වෙමි. මේ මගේ අන්තිම ජාතිය, මීට පස්සේ උපතක් නැහැ. ජාතිගේ අන්තිම උපත නැවත උපතක් නැහැ. මම දුකින් නිදහස් වුණා කියන අදහස. එතනින් තමයි මේ ගමන ආරම්භ වෙන්නේ. Dear children, when we talk about Vesak, generally people used to say Vesak celebration. Of course, we have to celebrate what? We have to celebrate our good thoughts, pure thoughts. We have to cultivate pure thoughts in our mind and then to share with others. For example, when we practice metta, loving kindness, our mind becomes calm and still. With that experience, we have to act accordingly. That means we are not going to harm or hurt anyone else. It could be physical, verbal or mental. That means our mind also so calm and quiet. It is respectful. So that's why we have to say Buddhanam, Sukho Buddhanam Upado. The Buddha's birth is a happiness for whole world. Not only for human beings, but also for all living beings is a happiness to everybody equally. Just after he got this world, just after his birth, this Bodhisattva, those who is fulfilling path or perfections to attain Nibbana, we call as Bodhisattva. Bodhisattva's first words were Aggo hamasmi lokassa, jetto hamasmi lokassa, so on. You remember? I am the superior, I am the senior, I am the greatest one to this world. This is my last birth. No more lives
to me. See, that's the first stanza of words what Bodhisattva preach. ඉන් අනතුරුව උන්වහන්සේගේ බෝධිසත්වයන්ගේ කතාව ඔබට මතකයි. සිද්ධාර්ථ කුමාරය ශිල්ප ඉගෙනීම, නම් තැබීම, ශිල්ප ඉගෙනීම මේ ආදී වශයෙන් ඉතින් කුඩා කාලේ දවස් 5කින් නම් තැබුවා, දවස් 7න් අම්ම නැති වුණා. සිද්ධාර්ථ කියන්නේ සිද්ධාර්ථ නම තැබුව සිදුහත් කියන. ඉටු කරන සිද්ධ කරන අර්ථ ඇත්තේ සිදුහත්. සිද්ධ කරන අර්ථ ඇත්තේ සිද්ධාර්ථ. එය අදහසින් who is going to fulfill his wishes and meaningful things to the world by that mean, that by sense who named as Siddhartha. ඒ අදහසින් තමයි සිද්ධාර්ථ කියන වචනේ නම තිබ්බේ. ඉන් අනතුරුව ශිල්ප ඉගෙන ගත්තා. එදා ලෞකික ලෝකේ තිබුණු සියලු ශිල්ප සියල්ලම ඉගෙන ගත්තා. අවුරුදු 16 දී යසෝදරාව හා විවාහ වුණා. ඊට පස්සේ අවුරුදු 13ක් රජ කළා 29 තෙක්. ඔබට මතකයි හතර පෙර නිමිති ලෙඩෙක් මහලු අයෙක් මලමිනියක් ස්වාමීන් වහන්සේ නමක් සිත පැහැදුන අවසානයේ ස්වාමීන් වහන්සේ නමක් එක්ක. මතකදී දහපු ප්‍රශ්න දහම් කතාවේ සඳහන් වෙන්නේ එහෙමයි. දැන් තමන්ගේ රතේ රීදුරා සමග අර උයනට යනකොට සිද්ධාර්ථ කුමාරයා දැක්කා මහලු අයෙක්. අර කවුද? නැත්නම් අපි හිතමු ඉස්සෙල් ලෙඩෙක් කියලා ගිලන් වූ අයෙක් අර කවුද? ඒ ගිලන් වූ අයෙක්. කියන්නේ මේ ඉස්සෙල්ලා ඒක තරම් නොදකින්න තරමටම සැපවත් වූ ජීවිතයක් ලැබුවේ. උපස්ථාන කරන ළඟින් හිටියේ ක්‍රීඩා කළේ ඔක්කොම තරුණ අය, නිරෝගී අය. සුදෝන් රයිතුමා ඒ වගේ පහසුකම් සලසලා තිබුණේ. මොකද අර නන්තබන දවසේ අහලා තිබුණා අර කොණ්ඩඤ්ඤ බ්‍රාහ්මණය සඳහන් කළානේ. දකුණට හැරී තිබුණු නළලේ තිබුණු ඌර්ණ රෝම ධාතුව දැකලා මේ අනිවාර්යයෙන්ම බුදු වෙනවා කියලා. ඒ නිසා සසර ගිහි ගෙදර කලකිරෙන්නේ නැති වෙන්න මග සලස්සලා තිබුණේ. ඒ නිසා පළවෙනි වතාව ලෙඩ වූ අය දකින්නට ඇහුව කවුද කියලා. ඒ ලෙඩ වූ අය. ඒක දිගට කතා වෙන්නට ඇති. අවසන් ඇහුව මමත් ලෙඩ වුණාද කියලා. ඔව්. මේ ලෝකේ හැම කෙනෙක්ම ලෙඩ වෙනවා. එතනින් හිතන්න පටන් ගත්තා. අර වගේ ඒ ගිලන් වූ අය කියන තැන ඇවිදින්න අපහසු, සමහරට ශරීරයේ විකෘති වෙලා. දැන් අද කාලේ හිතලා බලන්න. සුවපත් වේවා කියන ගිලන් වූ අය අපි හිතුව හුස්ම ගන්න බැරුව දඟලනකොට මොන වගේ අවස්ථාවක් හිතා ගන්න පුළුවන්ද කියලා. එහෙමනම් හුස්ම ගන්න බැරුව දඟලනකොට එහෙමනම් ඔය සම්ඩු දබර කරන, කලබල කරන සමහර කෙනෙක් මිල මුදල් ධන දහන්නේ මේ ඕන මේව නැතුව මට බෑ කියලා. ඒව මොකක්වත් ගැන හිතන්න වෙලාවක් තියෙන හුස්ම ටික ගන්න බැරුව දඟලනකොට. අර පළවෙනි අවස්ථාව ගැන හිතලා බලන්න. Dear children, Bodhisattva named as Siddhartha, after 7 days of his birth, his mother passed away, and King Suddhodana, the father who took care of Prince Siddhartha by providing all kind of facilities, he heard from Brahmanas Kondanya especially, who told father King Suddhodana, definitely he is going to leave this world. He is going to renunciate. He is going to give up this kind of layman life and then worldly things. He will not remain in this layman life. With that word, King Suddhodana facilitated with all kind of things. He facilitated with Prince Siddhartha. Somehow, he got out, and then on the way to park, he saw a sick person. And then he asked whose assistant, who's that person? He's a sick person, he's a patient. What does it mean? You and me, like we are healthy. He had a healthy life, but he got kind of sicknesses, and then now he's weak. He can't walk properly. Even he can't breathe properly. This kind of things just he was explaining to him. And then Prince Siddhartha
started to think, oh, I thought my life is so strong and is permanent. Forever, or throughout of this life, I'm able to continue my luxury life, but it is not. When I notice it. He started to think the real nature of this life. සිද්ධාර්ථ කුමාරයා අර විදියට හිතලා ගැඹුරින් දෙවනි දවසෙත් යනකොට අර මහලු අයත් දැක්කා. අර විදියෙන් ප්‍රශ්න කළා මමත් මහලු වෙනවා කියලා හිතාගත්තා. තුන්වෙනි දවසේ මලමිනියක් දැක්කා. අර මොකද්ද කියලා බැලුවා, ඇහුවා. ඔය මියදුණු කෙනෙක්. එහෙනම් අපි ඔක්කොටම මේ தත්ත්වයටපත් වෙනවා. හතරවෙනි දවසේ ස්වාමීන් වහන්සේ මම අර කවුද? අර කවුද? ඊටාම සංසුන්. ඒ තමයි භික්ෂුවක්, ශ්‍රමණයන් වහන්සේ නමක්. ඒ කවුද? මේ ගිහි ජීවිතයේ පවතින දුක්ඛ දෝමනස්ස ගැන සංවේගයක් ඇති කරගෙන මෙතනින් අත්මිදිලා විමුක්තියක් සැනසෙල්ලක් හොයාගෙන පැමුණු කෙනෙක් හඳුන්වනවා ශ්‍රමණයන් වහන්සේ නමක් කියලා. හිතුවා අර තුන්දෙනාගේම හිත සංවේගයටපත් වෙලා හිටියේ. ලෙඩ වූ අයෙක්, මහලු අයෙක් හා අර මලමිනිය දැකලා මේක තමයි මටත් වෙන්න ඕනේ කියලා හිතන්නට පටන් ගත්තා. Even for the second day, Prince Siddhartha saw an old person. He started to think, if I'm going to get old like this, who can't walk properly? See, he's bending his back. That's the nature. If I'm going to be like that, what's the purpose of having luxurious things or family life? There's lots of bonds, but still I can't avoid these sicknesses of old age. Just I have to face for. By thinking this way, he had a very deep thinking in his mind. And for the third time he saw the dead body. What's that? What is those people are just carrying on? They are carrying on a dead body while keeping in their shoulders. Do you think we are going to is going to be happen to us? Of course. Not only you, but also including your father. Princess Yasodhara, including myself, all living beings, one day or any time, have to leave this world, keeping everything behind. No one can able to, overview it. Everyone has to follow this path. No one can avoid it. Everybody has to face for. Just assistant is telling everything. And then finally, Prince Siddhartha saw a peaceful person. Who is that? Who is so calm? Of course. He realized this hectic society and very sorrowful life. And then he escaped, he renunciated this layman life, asking for salvation or nibbana or final or last happiness, ultimate goal of happiness. Just he was trying to find through his own journey. Prince Siddhartha started to think, it should be my path. Definitely, I will. සිද්ධාර්ථ කුමාරයා ওই විදියට හිතලා ඒ ලෙඩ වූ අයෙක්, මහලු අයෙක්, මලමිනියක් දැකලා සංවේගයටපත් වෙලා ස්වාමීන් වහන්සේ දැකීමෙන්, ශ්‍රමණයන් වහන්සේ දැකීමෙන් හිත සාන්ත බවටපත් කරගෙන මේ මාර්ගය තමයි මටත් ඕනේ කියලා ගෙදර ගියා. මතකයි නේදාම තමයි රාහුල ඉපදුනේ. පුතා රාහුලෝ ජාතෝ බන්ධනං ජාතෝ, රාහුලේ ඉපදුනේ මගේ මේ මාර්ගයට බාධාක් ඇතුණා. Rahula came to this world and then he blocked my path. It's a bond
to my path anyway. Just it happened to say. ගෙදර ගියා. වෙනද වගේ නෙමෙයි බලාගත්තත් බලාගෙන හිටියේ නාටිකාංගනාව නටන්න පටන් ගත්තා. but නමුත් ඒ පැත්තට කිසි විටකවත් හිත යොමු කළේ නැහැ. එළිවෙන යාමේ කල්පනා කළා මම අදම යන්න ඕනේ කියලා මතකයි. චන් නැමතියා කන්තකස්සිය සූදානම් කරගෙන එළියට බහින ගමන් පැත්තකට ඇවිදින්න යසෝදරා දේවිය පුංචි පුතා සමගින් සැතපෙනවා නිදා ගන්නවා හිතුණත් ගිහිල්ලා ගන්න නමුත් දේවිය ඇහැරේ කියන හැඟීමෙන් යනවා. දරුවනේ ඔබ හිතනවද මේ පුංචි රාහුලට ලෙංගතුකමක් නැතුව හොඳ නැති තාත්තා කෙනෙක් කියලා අපච්චි කෙනෙක් කියලා නෑ නෑ. සාරාංශකයේ කල්පලක්ෂයක් පාරමී ධර්ම සම්පූර්ණ කළේ රාහුලත් ඇතුළුව සියලු සත්වයන් වෙනුවෙන් බුදු උතුමෙක් වෙන්න බුදු පියාණන් කෙනෙක් වෙන්න. ඒ වෙනුවෙන් මේ ගමන ආවේ. එහෙනම් මේ රාහුලටත් සැනසෙල්ල ලබා දුන්න එහෙම කළානේ. සියලු දෙනාටම යසෝදරා සුදුන් රජතුමා රාහුල දැන්ට කලුරිය කළා සිටින ඒ තව්තිසා දිව්‍ය ලෝකේ ඒ මාතෘ දිව්‍ය රාජ්‍ය ඇතුළු සියලු දෙනාටම සියලු සත්‍යයන්ටම මම යහපතේ මඟ පෙන්වනවා මේ රාහුලත් ඇතුළුව මේ ගමන යන්න ඕනේ. එදා තමයි අබිනිෂ්ක්‍රමණය කිරීම. He's not a bad father who neglected his family life, of course. He fulfilled his perfect sense of parami in his past lives because of this journey. Even Prince Rahula, in his past lives, he helped his father to fulfill his perfect sense of parami. And then they became a little some infant. He came to this world. Prince Siddhartha, while leaving his palace, he thought, I'm not going to take him. Now, I'm not going to touch even right now, this moment. After I got enlightenment, I will came back and I will teach how to follow the noble path and then to get enlightenment, including Father, Princess Yasodhara, and all living beings. I'm going to help them. I'm going to get rid of this sansaric journey to attain supreme nibbana. By thinking this way, he left his palace. එදා ඒ ආකාරයෙන් අබිනිෂ්ක්‍රමණය කළා. ඊට පස්සේ ගුරුවරු හොයාගෙන ගියා. ආලාර කාලාම උද්දකරාම පුත්‍ර භාර්ගව ආදී වශයෙන්. ඒ ගුරුරුන්ගෙන් ලෞකික වශයෙන් ධාන කියන්නේ absorption. ධාන ලැබුවා. අවසානයේ තීරණය කර මම හොයන කිං සච්ච ගවේසි කිං කුසල ගවේසි මේ මම හොයන මාර්ගය මේ නොවේ කියලා උන්වහන්සේ එතනින් ගුරුවරුන්ගෙන් බැහැර වෙලා අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කළා. ඔබට මතක ඇති. දුෂ්කර ක්‍රියා කළා අවුරුදු 6ක්. He was starving for 6 years. It could be like torturing his own body. He thought by doing that, he's able to get rid of this sansara or get rid of this all kind of suffering. But finally he realized that's not the way. අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කළ අවසානයේ සිද්ධාර්ථ කුමාරයා තේරුම් ගත්තා ඒක නෙමෙයි මාර්ගය. ඉන් අනතුරුව තමයි උන්වහන්සේ සංසාර ගමනේ පුරුදු කරන ලද මාර්ගය නැවත සකස් කරගෙන අර ඇසතු බෝමුල වැඩ ඉඳලා සුජාතාවන් විසින් පිළිගන්න ලද කිරිපිඩු දානයත් පිළි අරගෙන පාත්‍රය ගන්තරේ පා කරලා යවලා කල්පනා කළා මම නොනගිටිනවා බුදු වී මිස මම මෙතනින් නැගිටින්නේ නැහැ. චතුරංග වීරයෙන් ඇටලේ මස්නහර වියකී සිඳී ගියත් බුදු වී මිස මම මෙතනින් නැගිටින්නේ නැහැ කියන හැඟීමෙන් වාඩි වුණා. අන්න ඒ සම්මා සම්බුද්ධත්වයේ ලැබපු දවස තමයි. එහෙම වාරණ ඊට පස්සෙන්ද එළි වෙනකොට උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයේ ලැබුවා. ඒ මේ වෙසක් අපි මේ දින වෙනස් වෙන්න පුළුවන් කැලෙන්ඩර් අනුව. නමුත් අපි සිහිපත් කරන්නේ අන්න ඒ දිනේ. Prince Siddhartha left his palace and then he met with 3 teachers, but he didn't find what he really needed to attain. He got jhanas. It's a kind of mental powers and physical powers, but it did not give anything to him to make satisfy him according to his findings.
Therefore, he decided to leave these 3 teachers and then to go by himself. And then he practiced his path for 4 years. That means he's starving, he's torturing, he's having lots of hard path to go ahead. He thought by doing that, he can he are able to get rid of this sansaric journey or path of dukkha. Finally, he gave up that kind of practices, and then he decided to work with his own path, what he fulfilled in his sansaric journey. And then he sat under a asathu tree. Today we named as व-3. He made a very strong feelings. Until I get enlightenment, I never stand, I never leave this posture or place. Anyway, on this Vesak day, he got enlightenment. අද වගේ දවසක he සම්මා සම්බුද්ධත්වය ලැබුවා. තථාගත බුදුරජාණන් වහන්සේ සස්සතියක් වැඩි හිටිය ඔබට මතක ඇති උන්වහන්සේ ඒ වගේම මතක් කරන්න ඕනේ පළමුවෙන්ම දේශනා කළ ප්‍රීති වාක්‍ය ඔබට මතකයි අනේක ಜಾති සංසාරං සන්දාවිසං අනිබ්බිසං වඩුව මේ මට ගේ නැමැති ස්කන්ධ පංචකයේ නැමැති ගේ හදන්නේ කවුද කියලා හෙව්වා නුඹ තෘෂ්ණාව ඒ නුඹේ ගෙදර කැණි මඩල වහල ඔක්කොම මම සින්දා බින්දා නැවත නුඹ මට ගයක් හදන්නේ මම අඳුනගත්ත නුඹ කවුද කියලා ඊට පස්සේ මම නැවත නුඹ මට ගෙවල් හදන්නේ මට නැවත උපතකුත් නැහැ නැවත පළවෙනි උදානය අර මුලින් සඳහන් කළේ ඉපදිලා අග්ගෝහමස්මි ලෝකස්ස මේ සම්මා සම්බුද්ධත්වයට ලබලා ප්‍රකාශ කළේ. After he got enlightenment, he recited one stanza. I think most of you remember aneka jati sansaran sandavisang anibbisan so on. Throughout of my past life is just I was finding I have been found. Who is going to make her home to me? I discovered who is craving. Hey craving, hereafter, anymore, you are not going to build a house to me. I destroyed its roof, its main part of roof is gone. No more homes to me. This is my last birth. මගේ අවසාන ජීවිතය තෘෂ්ණාව නුඹ මීට පස්සේ මට ගෙවල් හදන්නේ නැහැ. ඒ අවසානයේ තෘෂ්ණාව නුඹ හදපු අවසන් ගේ මං ඊය නැති කළා. මීට පසුව අද වගේ දවසක සම්මා සම්බුද්ධත්වයේ ලැබුවා. ඒ බුද්ධ වචනය අපි සිහිපත් කරනවා. සංසාර ගමනේදී භයානක බව අපි මෙනෙහි කරනවා. ඉන් අවසානයේ අවුරුදු 45ක් උන්වහන්සේ කාල සටහනක් හදාගෙන කොටස් 5කට උන්වහන්සේ ඒ අසිරිමත් වූ බුදු සිරිත පැවැත්තුවා. සූත්‍ර සංඛ්‍යාව සාමාන්‍යයෙන් සඳහන් කළොත් බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාල 3 මාසයකට පස්සේ සංගායනාවක් තිබුණා. එහිදී ඒ දේශනා කළ දහම ආනන්ද හාමුදුරුවෝ ඒ වගේ සූත්‍ර උපාලි හාමුදුරුවෝ විනය මේ ආදී වශයෙන් උන්වහන්සේලා සහභාගී කරගෙන මහා කාශ්‍යප මහ රහතුන් වහන්සේ ඒව කොටස් කළා. ඒ අනුව සූත්‍ර 18000කට ආසන්න ප්‍රමාණයක් මේ වන විට ත්‍රිපිටකය එහි අඩංගුව පවතිනවා. අවුරුදු 45 කාලය තුල දේශනා කළේ. ප්‍රධාන වශයෙන් අනිච්ච දුක්ඛ අනාත්ම. After his enlightenment, he lived for 45 years. Throughout of his 45 years, Buddha's life as the Buddha, throughout of his 45 years, he categorized to 5 parts of his schedule. Every day he followed. Sometimes he got sick. Even at that time, he advised senior Arahant monks to follow this path and then to help other people. Even for first 60 Arahant monks, the Buddha said,
Charata bhikkhave charikang bahujana hitaya bahujana sakaya lokanukampaya. O venerable monks, go alone, not to go two monks together, and just delivers this path to everybody with compassion. මේ විදියට මහා කාරුණිකව ජීවිතය පැවැත් වූ බුදුරජාණන් වහන්සේ අවුරුදු 80 දී වෙසක් දවසේ කුසිනාරානුවර මල්ල රජදරුවන්ගේ උපවත්තන සල්ලුවේදී පිරිනිවන් පෑවා. After his 8 years old life journey, he passed away on this Vesak day. At Kusinaranuwara is King's Malla's park. The Buddha was passed away on this Vesak day, but we remind ourselves to practice our path. බුදුරජාණන් වහන්සේගේ පිරිනිවන් පෑම එක මංගල්‍යයක් කියලා වචනේ පාවිච්චි කරාට එතන ධර්ම සංවේගයක් ඇති කරගෙන වඩාත් අප ධම්ම මාර්ගයේ පුරුදු කරන අවශ්‍ය කාලයක් හැටියට තමයි සිහිපත් කරන්න ඕනේ. Though we are addressing as celebrating these three events, birth, enlightenment and passing away, just we have to think about ourselves how to celebrate but to practice the Buddha's path. When we think about the Buddha's death or Buddha's parinibbana, only thing is just we have to comfort our heart. We don't want to drop tears, but still, this is the nature. This is what the Buddha said as suffering or dukkha. By knowing this truth, just we have to follow the teachings. This is what the Buddha asks us to respect. If someone thinks to respect the Buddha, that's the way. Yo dhammam passati somam passati. Who practices the Dhamma definitely sees the Buddha even today. On this Vesak day, this is the path what we are supposed to follow. මේ වෙසක් වෙනුවෙන් බුදුරජාන් වහන්සේට කරන උතුම ගෞරවය ඒකයි. ගෙදර ඉඳගෙන පහනක් දැල්වන්න, හැකිනම් වෙසක් කූඩුවක් තනන්න, බෞද්ධ කොඩියක් ඒ ඔක්කොම චාරිත්‍ර රිචුවල්ස් ඒකට වරදක් නැහැ. බෞද්ධ කොඩියක් උසවන්න ඒ දේ කරන්න. අර මම මුලින් සඳහන් කළා වගේ කරුණාවෙන් ඉල්ල හිටිය අපේ දරුවන්ටත් අඩු ගානේ පැය දෙකක්වත් සීල සමාදානෙ පිළිපදින්න. මෛත්‍රිය කරුණාව මේවා වඩන්න. ජීවිතය යථා ස්වභාවය දැකලා මේ ලෙඩ දුක් ඉදිරියේ බය වෙන්න අඬන්න නෙවෙයි, හැබැයි පරිස්සම් වෙන්න. තමනුත් ලෙඩ හදා ගන්න නැතුව, අනිත් ඇයට ලෙඩ බෝ කරන්නේ නැතුව. ලෙඩ හැදුණු අය සුවපත් වෙන්න අපි අදිෂ්ඨාන කළ හැකි ආකාරයෙන් ඒ සියලු දෙනාටම උදව් කරමු. ඒකත් බුදුරජාණන් වහන්සේට කරන උතුම් පූජාවක්. මෙන්න මේ විදිහට ගත කරලා සීල සමාධි ප්‍රඥා ගුණ වඩාගෙන අපේ දරුවෝ හොඳින් ඉගෙන ගන්න. ගුණ යහපත් වෙන්න. දෙමව්පියෝ සිත සංසුන් කරගන්න, ගැටීම් ඇති කරගන්නට එපා. දරුවන්ටත් අපි දරුවන්ට නිරන්තරයෙන් ආරාධනා කරන දෙමව්පිය වෙනුවෙන් සලකන්න, ගරු කරන්න. දෙමව්පියනුත් බොහොම සංසුන්ව දරුවෝ ගැන හිතන්න. සමහරට දරුවන්ට මේ ඔන්ලයින් කියන වචනේත් එක්කම වැඩ කරලා ඒකාකාරීව මහන්සි වෙන්න පුළුවන්. දරුවන්ට හැකිතා දුරට ආදරෙන් කරුණාවෙන් කෑකෝ ගහනවට වඩා, සැර කරනවට වඩා, දරුවෙක් සමහරට අපහසුයි කියපු වෙලාවක නෑ නෑ නුඹ කරන්නම ඕනේ කියලා කෑ ගහලා බල කරනවට වඩා, මොකද ඔබ වගේම දරුවනුත් මේ කාලය තුල අපහසුතාවයටපත් වෙලා තියෙන්නේ. අපේ ළමා කාලය ගැන හිතලා බලන්න. අපිත් මොන තරම් සෙල්ලම් කරාද, දුව පැනවිද්දද. සමහරත් ගම පුරාම අපි බොහොමයක් වැඩි හිටියන්ගේ අතීතයේ ගම පුරාම දුව පැනවිදලා මොන තරම් හවස්වල සෙල්ලම් කරාද. මේ දරුවන්ට මොකක්වත් නැහැ දැන් කොහොමත්. ඉතින් පීඩණයටපත් වෙච්ච දරුවෝ දෙසත් කරුණාවෙන් මෛත්‍රියෙන් බලලා අඩුපාඩු හදාගෙන අම්මයි තාත්තයි ගෙදරින් ඔක්කොමත් එකතු වෙලා පොඩි දරුවන්ටත් එක විටම බනින්න පටන් ගත්තොත් ඒගොල්ලන්ට දරා ගන්න බැරි වෙන්න පුළුවන්. සමහර දඩබ්බර දරුවෝ ටිකක් ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ටත් කරුණාවෙන් මෛත්‍රියෙන් කියලා දුන්නොත් හදා ගන්න පුළුවන්. නිසා දෙමව්පියෝ වැඩිහිටියෝ හැටියට මොකද දරුවන්ගේම වයසේ තත්ත්වයට හිතන තත්ත්වයට වැටෙන්නේ නැතුව ගුණයහපත් විදියට හිතලා ඔබත් ගරුත්වයෙන් දරුවන්ගේ පැතුනොත් බලලා කරුණාවෙන් මෛත්‍රියෙන් සලකලා ඉවසීමෙන් කටයුතු කරන්නට ආරාධනා කරමින් උතුම්ම වෙසක් සැමරීමක් කියවේ සීල සමාධි ප්‍රඥා ගුණ වඩන්න ආරාධනා කරනවා. හැම දිනාටම තුනුරුවන් සරණයි. Dear children and parents and teachers, I would like to conclude my sermon with this message. Even parents, you have to be mindful with your children's attitude. Sometimes actually they are under pressure. Of course, you are under pressure. You got stressed out because of your work, your family duties and other things. You have no facilities to go out.
Sometimes you are having lack of food or other things. There are lots of things. Sometimes children can't understand about that. But some young children are able to understand. That's fine. But still, sometimes when they follow online classes and things, they may feel tired because they are losing their, their childhood. There's a beautiful time they are missing. At that time, they may get hectic. Sometimes they may become panic. We don't want to be panic. And then with compassion or kindness, just we have to talk to them. With love and compassion, you can make them happy. You can, I'm not asking you to the use of word control, but to, talk to them with love and compassion. I'm sure they may listen to you. They become obedient children. By the blessings of the Buddha, Dhamma, and Sangha, may you be well, happy, and peaceful. Finally, attain supreme Nibbana, Subha Vesak, Utum Tunuruang Saranai.